මේක එක දවසකින් වෙන දෙයක්ද? නෑ මේක කාලාන්තරයක් තිස්සේ අපි කරගෙන යා යුතු process එකක්. එහෙම නැත්නම් අපි දිගටම practice කරන්න ඕනි දෙයක්. කතා කරමු අද අපි personality development ගැන. ආදරයෙන් පිළිගන්නවා පසන් නිවස මගේ channel එකට. හැමදාම මගේ වීඩියෝස් වලදී ඔයගොල්ලන් අහලා ඇති මම හැමතිස්සෙම කියන ඔයගොල්ලන්ට අපේ පෞරුෂ වර්ධනය එහෙම නැත්නම් personality development එක ගැන. ඉතින් මම ඒ දේවල් ඒ විදිහට කතා කරගෙන යද්දි මට හිතුණා ඇයි මම මේ personality development එක ගැන ඔයගොල්ලොත් එක්කලා කතා කරන්නේ නැත්තේ කියලා. මම දැන් මේ කාලේ මම ගොඩක් වැය කරනවා මගේ කාලය. මගේ ජීවිතේ මට දැන් ඉස්සරහට මගේ තියෙන goals achieve කරන්න මගේ ජීවිතේ තියෙන අඩුපාඩු ටික හදාගන්න. ඉතින් ඒ සඳහා මම අපේ company එකකින් අපිට දීලා තියෙනවා ගොඩක් training opportunities. ඒවත් පාවිච්චි කරනවා. ඒ වගේම තමයි අපිට සල්ලි ගෙවලා ගන්න පුළුවන් ගොඩක් හොඳ apps තියෙනවා. මම ඒවා පාවිච්චි කරනවා. ඒ වගේම පොත් අහනවා කියවන්න වෙලාවක් නැති නිසා පොත් අහනවා. ඒ වගේම තමයි මම ඔන්ලයින් ක්ලාසස් අරගන්නවා. ඉතින් ඒ දේවල් වලදී මම එකතු කරගන්න දැනුම මම හිතුවා මම ඔයගොල්ලොත් එක්කලා බෙදා ගන්නවා කියලා. ඉතින් ඇත්තටම මම මේ ට්‍රේනින් වලදී මම ඉගෙන ගන්න දේවල් මම කල්පනා කරලා බලනවා ඇත්තටම මේ තියරි එක උගන්වන දේවල් ප්‍රැක්ටිකලිත් එහෙම නැත්නම් අපේ ප්‍රායෝගික ජීවිතේදීත් ඒ විදිහටම සිද්ධ වෙනවද කියලා. ඇත්තටම ඔව්. මම දැන් අද මේ ඔයගොල්ලන්ට කතා කරන්න යන දේවල් මගේ ජීවිතේ මම පෞද්ගලිකව කරලා ඒව සාර්ථකයි කියලා දන්න නිසා තමයි ඔයගොල්ලොත් එක්කලා අද මෙහෙම කතා කරන්නේ. එහෙමනම් ඉතින් අපි බලමු මොකද්ද මේ personality development එහෙම නැත්නම් පෞරුෂත්ව වර්ධනය කියලා කියන්නේ කියලා. බොහොම සරලව කියනවා නම් ඔයාගේ better version එක එහෙම නැත්නම් ඔයාගේ මේ දැන් ඉන්න කෙනාට වඩා හොඳම තත්වයෙන් ඉන්න කෙනාව හොයාගන්න එක තමයි අපි කියන්නේ personality development එක කියලා. ඇයි අපි මේ personality development ගැන මෙච්චර වද වෙන්න ඕනේ? ඇයි අපි මේ දේවල් කතා කරන්න ඕනේ? අපේ personality development එක ගොඩක් වැදගත්. අපි සමාජයට ගිහිල්ලා අපිට රැකියාවක් කරන්න යනකොට අපි අනිත් අයත් එක්කලා ගනුදෙනු කරන විදිහ කොහොමද කරන්නේ? ඒ වගේ දේවල් වලදී හරිම වැදගත් අපේ පෞරුෂත්වය. ඉතින් එතකොට මේ පෞරුෂත්වය ගැන අපි ඉස්කෝලේදී කතා කරනවද? අපේ සිලබස් එකේ තියනවද? එහෙම දෙයක් ගැන අපේ සිලබස් එකේ නැහැ. මම දන්න තරමින් තවමත් එහෙම දේවල් ගැන කතා කරන්නේ නැහැ අපේ සිලබස් එකේ. නමුත් දැන් මේ වගේ රටවල් වල නම් සිලබස් එකේ නැති වුණත් යම් අවස්ථාවලදී ඒගොල්ලන් රටේ පිළිගත්ත පුද්ගලයන් සමාජයේ පිළිගත්ත පුද්ගලයන්ව ගෙන්නලා අපේ දරුවන්ට කතා කරනවා. ඉතින් ඒ වගේ දේවල් වලින් ඒගොල්ලන් යම්කිසි අවබෝධයක් අපේ ළමයින්ට පාසල් දරුවන්ට ලබලා දෙනවා personality එක සම්බන්ධයෙන්. කොහොම නමුත් ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ මේ වගේ දේවල් නැති නිසා මගෙත් එක්ක මේ දැන් අපි කතා කරන දේවල් මම ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා ඔයාගේ දුව පුතා එක්ක බෙදා ගන්න. මොකද මේක ඒගොල්ලන්ගේ ඉදිරි ජීවිතයට ගොඩාක් වැදගත් වෙන දෙයක් නිසා. ඉතින් මේ අපේ better version එක හොයාගෙන යන ගමන අපි කොහොමද කරන්නේ? අපි කොහොමද අපේ සාර්ථකව අපේ පෞරුෂත්වය වර්ධනය කරගන්නේ? ඉතින් ඒකේ පියවර කිහිපයක් මම ඔයගලන්ට අද කියන්නේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකේ පළවෙනිම දේ තමයි අපිට රෝල් මොඩල් කෙනෙකුව හොයාගන්න ඕනේ. කවුද මේ රෝල් මොඩල්? මෙහෙම හිතමුකෝ ඔයාට මොකක් හරි කවුරු හරි වරයක් දෙනවා ඔයාට වෙන කෙනෙක් වෙන්න. ඔයාට වෙන කෙනෙක් වෙන්න අවස්ථාවක් හම්බුනොත් ඔයා ඒ තෝරගන්න කෙනා කවුද? ඒ කෙනා තමයි ඔයා ඇඩ්මයර් කරන කෙනෙක් නේ. ඔයාගේ ජීවිතේ ඔයා ආස කරන කෙනෙක්. එහෙමනම් අන්න ඒ කෙනාගේ ඔයා ආස කරන ගතිගුණ මොනවද? ඉතින් දැන් මගේ ජීවිතේ මම පෞද්ගලිකව කියනවා නම් මම පුංචි කාලේ ඉඳන් මට රෝල් මොඩල්ස්ලා කිහිපයක් මගේ ජීවිතේ හිටියා. පුංචි කාලේ රෝල් මොඩල් කියන්නේ කවුදවත් කියලා දන්නේ නැති කාලේ මම හරි ආසාවෙන් බලාගෙන හිටපු කෙනෙක් තමයි මගේ ඉංග්‍රීසි උගන්වපු ගුරුතුමිය. ඇයගේ නම ක්‍රිස්ටබල් මිස්. දැන් ඇය ඉතාලියේ ඉන්නවා කියලා තමයි මම දන්නේ. ඉතින් මම ඒව ආදරෙන්ම මතක් කරනවා මේ වෙලාවේ. එයා මට ලොකු ඉන්ස්පිරේෂන් එකක් වුණා. මට හොඳ ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. ඉතින් ඒ වගේ එක කාලවලදී එතකොට මම ටීනේජර් කෙනෙක් වෙලා ඉන්න කාලෙදී මම ගොඩාක් ආස කරපු මම රෝල් මොඩල් කෙනෙක් කරගත්තු කෙනෙක් තමයි තාරකා වාසල මුදලි කියන්නේ. ඔයගොල්ලන් දන්නවා යාව නේද? එයා ගොඩාක් දක්ෂ කාන්තාවක්, දක්ෂ නිවේදිකාවක්. ඉතින් මම පුංචි කාලේ කියන්නේ අවුරුදු 18
2019 කාලේ මම ආසාවෙන් බලාගෙන හිටපු චරිතයක්. එයා කොහොමද නිවුස් ප්‍රසන්ට් කරන්නේ? එයා කරන ප්‍රෝග්‍රෑම්ස් එයා කොහොමද ගේන්නේ? එයා ලස්සනට හඬ පාලනය කරන්නේ කොහොමද? ඒ වගේ දේවල් මම හරි ආසාවෙන් බලාගෙන හිටියා. ඕගොල්ලන් දැන් මට කමෙන්ට් කරනවා මම ලස්සනට ප්‍රසන්ට් කරන්න දන්නවා, මම ලස්සනට දේවල් කියලා දෙනවා, මගේ කටහඬ හරි පැහැදිලි කියලා. එහෙමනම් ඒකට එක හේතුවක් වෙන්න පුළුවන්. මගේ ජීවිතේ එක කාලයක් රෝල් මොඩල් කෙනෙක් වෙලා හිටියා. තාරකා වාසල මුදලි කියන ඒ ආදරණීය චරිතය. ඉතින් ඒ වගේම ඊට පස්සේ කාලෙක දැන් මේ අවුරුදු 5ක 6ක කාලෙක ඉඳන් මම ගොඩක් ෆලෝ කරන කෙනෙක් තමයි මගේ රෝල් මොඩල්. ඇත්තට මෙයා මගේ රෝල් මොඩල් ප්‍රියංකා චෝප්‍රා. එතකොට ඒ වගේ අපිට කවුරු හරි කෙනෙක් අපි තෝරගන්න ඕනේ අපිට ඒ වගේ වෙන්න. එහෙම නැත්නම් එයාගේ ඒ තියෙන ලස්සන දේවල්, එයාගේ ඒ හොඳ qualities, එයාගේ තියෙන skills අපේ ජීවිතේට ගන්න පුළුවන් කෙනෙක්ව තෝරගෙන ඒ දේවල් ලියා ගන්න ඕනේ. දැන් මගෙන් ඇහුවොත් ඔයගොල්ලන් ඇයි ප්‍රියංකා චෝප්‍රා කියන්නේ ඇක්ට්‍රස් කෙනෙක්, ඇයි ඔයා එයාව තෝරගත්තේ? එයා ඇක්ට්‍රස් කෙනෙක් විතරක් නෙමෙයි. එයා හරි දක්ෂ කාන්තාවක්. එයා හොඳ මොටිවේෂනල් ස්පීකර් කෙනෙක්. ඉතින් ඒ වගේ එයාගේ මට ජීවිතේට, මගේ ජීවිතේට එයාගෙන් ගන්න පුළුවන් දේවල් බොහෝමයි. ඉතින් ඒක නිසා මං එයාව හරි ආසාවෙන් එයා දිහාවේ බලාගෙන ඉන්නවා. එයා කරන දේවල්, එයා කතා කරන විදිය, එයා ස්ටේජ් එක නැගපුවාම එයා කොච්චර ලස්සනට එයාගේ පොස්චර් එක, එයාගේ බොඩි ලැන්ග්වේජ්, ඒ හැම දෙයක්ම මම හරිම ආසාවෙන් බලන් ඉන්නවා. ඒ දේවල් මම ෆලෝ කරන්න උත්සාහ කරනවා. ඒ දේවල් මම මගේ ජීවිතයට එකතු කරගන්න මම උත්සාහ කරනවා. ඉතින් ඒක නිසා මතක තියාගන්න අපි රෝල් මොඩල් කෙනෙක් කියන්නේ අපේ ළඟින්ම ඉන්න කෙනෙක් වෙන්න ඕනි නැහැ. කවුරු හරි ඔයාට ජීවිතේ වෙන්න පුළුවන් නම් මෙන්න මේ වගේ කෙනෙක් වෙන්න මම කැමතියි කියලා හිතන කෙනෙකු ඔයා තෝරගන්න. ඉතින් එයා ලංකාව ඇතුළේ කෙනෙක් වෙන්න පුළුවන්, ලංකාවෙන් පිට කියන්නේ ඉන්ටර්නැෂනල් රෙකග්නයිස් කරපු කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් කවුරු හරි කෙනෙක් ඔයාට ජීවිතේ රෝල් මොඩල් කෙනෙක් හදාගන්න. එතකොට ඔයාට හරි ලේසි ඔයාගේ පර්සනැලිටි එක, ඔයාගේ පෞරුෂය වර්ධනය කරගන්න ගමනේදී. ඒ වගේම තමයි ඔයාගේ දුවට පුතාට ඒගොල්ලන් කොච්චර පුංචි වුණත් නිකන් කතා කරලා අහන්න දුවේ පුතේ ඔයාගේ ජීවිතේ ඔයාට ඉන්න රෝල් මොඩල් කවුද? ඔයා කවුරු වගේ වෙන්නද? ඔයා කවුරු වගේ වෙන්නද කැමති? ඔයා ආස චරිත මොනවද? චුට්ටක් කතා කරලා බලන්න. මතක තියාගන්න දරුවන්ට බෑඩ් ඉන්ෆ්ලුවන්සස්, නරක දේවල් ගොඩක් සමාජයෙන් හම්බ වෙනවා. ඉතින් ඒක නිසා එයාලා හරි පොසිටිව් විදිහට හරි කෙනාව, හරි රෝල් මොඩල් කෙනෙක් තෝරගන්නවා කියන එකත් අපි අනිවාර්යයෙන්ම හොයලා බලලා දැනගන්න ඕනි. මොකද කවමදාකවත් අපේ දරුවෝ වැරදි කෙනෙක් රෝල් මොඩල් කෙනෙක් කරගත්තොත් ඒගොල්ලන්ගේ ජීවිතේ නාස්ති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒකත් මතක් කරගෙන යන ගමන් දෙවෙනි කාරණාව අපි බලමු. දෙවෙනි කාරණාව තමයි ඔයාගේ ජීවිතයට අලුත් ස්කිල්ස් එකතු කරගන්න. අලුතෙන් ඔයාගේ ජීවිතයට හැකියාවන් එකතු කරගන්න. එතනින් එකක් විදිහට මට කියන්න පුළුවන් අලුත් ලැන්ග්වේජ් එකක්. ඔයාට සිංහල විතරක් නම් හොඳින් පුළුවන්, ඉංග්‍රීසි ගොඩක් කතා කරන්න, ලියන්න කියන්න ලොකු හැකියාවක් නැති කෙනෙක් නම් ඔයා අද ඉඳන් පටන් ගන්න මම හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. මම හොඳට මගේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව මම පුළුවන් තරම් ඉගෙනගෙන මම ඒක භාවිතා කරන්න පටන් ගන්නවා. ඒක හොඳට ප්‍රගුණ කරනවා කියන එක අද ඉඳන් හිතා ගන්න. අවශ්‍ය කෙනාට අවශ්‍ය දේ කරන්න ඕන තරම් දේවල් වටේ තියෙනවා. අවශ්‍යතාවය විතරයි ඕන වෙන්නේ. ඉතින් ඒක නිසා භාෂාව ගැන කතා කරද්දී, ඉංග්‍රීසි භාෂාව ඉගෙනීම ගැන කතා කරද්දී මගේ ජීවිතේ මම කොහොමද ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගත්තේ? මට තිබ්බ ගැටලු මොනවාද? මට තිබුණු challenges මොනවාද කියන එක ගැනත් මම ඉදිරියේදී ඔයගොල්ලොත් එක්කලා පස්සේ වීඩියෝ එකකින් කතා කරන්නම්. මොකද මට හිතෙනවා ඒකත් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලා කීප දෙනෙක්ම මගෙන් අහලා තිබ්බා මම කොහොමද මගේ භාෂා දැනුම වර්ධනය කරගත්තේ කියලා. ඉතින් දැන් භාෂාව වගේම ඔයගලන්ට තව දේවල් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්. එක දෙයක් තමයි පබ්ලික් ස්පීකින්. එහෙම නැත්නම් අපිට පිරිසක් ඉදිරියේදී බය නැතුව ලස්සනට කතා කරන එක. ඒ වගේ මාකටිං වලදී ඔයා මාකටිං ෆීල්ඩ් එකේ නම් ඉන්නේ. ඔයාට පබ්ලික් ස්පීකින් ඇබිලිටි එකේ ස්කිල් එක මදි නම් ඔන්න හොඳ අවස්ථාවක් තියෙනවා ඔයාට ඒක ගැන පොඩ්ඩක් ફોකස් වෙන්න, ඒක ගැන පොඩ්ඩක් කල්පනා කරන්න. මම මොනවද තව මගේ ජීවිතයට එකතු කරගන්න ඕනේ? ඒ වගේම තමයි ඔයාගේ බොඩි ලැන්ග්වේජ් එක. ඔයා හරියට ඔයා දන්නවද ඔයාගේ බොඩි ලැන්ග්වේජ් එක ගැන ඔයා පොඩ්ඩක් ඉගෙන ගන්න. කොහොමද අපි අපේ බොඩි ලැන්ග්වේජ් එක පොසිටිව් විදිහට පාවිච්චි කරන්නේ?
සමාජය ඉස්සරහට ගියාම. අන්න ඒ වගේ දේවල් ඔයාට ටික ටික ඉගෙන ගන්න පුළුවන්. ටික ජීවිතේට එකතු කරගන්න පුළුවනි. අලුත් දැනුම හොයාගෙන යන්න, අලුත් දේවල් ඉගෙන ගන්න, කියවන්න, ලස්සන හොඳ ඩොකියුමන්ටරි ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා නේද? ඒවා අපිට බලන්න පුළුවන්. ඔය නිකන් අනවශ්‍ය දේවල් වලට කාලය නාස්ති කරන්නේ නැතුව ගොසිප් සයිට්ස් වලට ගිහිල්ලා එක එක්කෙනාගේ දේවල් හොයන වෙලාව යොදවන්න මොනවා හරි ඔයාගේ ජීවිතේට අලුත් දෙයක් එකතු කරගන්න, අලුත් දැනුමක් එකතු කරගන්න. එතකොට අපි සමාජයට ගියාම ඔයාගේ යාළුවෝ අතරේ වුණත් ඔයාට දෙයක් කතා කරනකොට මොන හරි මාතෘකාවක් ගැන කතා කරද්දී ඔයා ඒ දේ ගැන හොඳ අවබෝධයකින් ඔයා කතා කරන්නේ. එතකොට ඔයා නොදැනම ඔයාට ඔයාගේ කොන්ෆිඩන්ස් ඔයාට හොඳ ලස්සනට බය නැතුව හොඳ කොන්ෆිඩන්ස් ඇතුව ඔයාට පුළුවන් ඔයාව සමාජය ඉස්සරහට ගිහිල්ලා ප්‍රසන්ට් කරන්න. ඔයාගේ ඔෆිස් එකේ වෙන්න පුළුවන්, ඔයාගේ බොස් ඉස්සරහා වෙන්න පුළුවන්. ඔයාගේ හැම වෙලාවෙම ඔයාට හොඳ කොන්ෆිඩන්ස් ඇතුව යන්න පුළුවන්. ඔයා හොඳ දැනුමක් තියෙනවා නම් මේක මේ මං කියන්නේ අපිට ලොකු ඩිග්‍රීස් ගොඩාක් තියෙන්න ඕනේ. ඒක ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ. මං කතා කරන්නේ අධ්‍යාපනයට අමතරව අපිට ලබා ගන්න පුළුවන් දැනුම ගොඩාක් තියෙනවා. දැන් හොඳම උදාහරණයක් විදියට මොනවද අපි බොඩි ලැන්ග්වේජ් ගැන දන්නේ නේද? අපි බොඩි ලැන්ග්වේජස් මොනවද අපේ තියෙන මොන වගේ විදිහටද ඒක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා අපිට එදිනෙදා අපේ ජීවිතේදී අපිට හොඳට ලස්සනට අපිව ඉස්සරහට ගෙනියන්න උදව් වෙන දේවල්. ඉතින් ඒ වගේ දේවල් ගැන කියවන්න, හොයන්න, රටවල් ගැන විස්තර හොයාගන්න. මම මේ නිකන් පොඩි උදාහරණ ඔයගොල්ලන්ට දෙන්නේ. මොනවා හරි දේශපාලන ලෝකයේ සිද්ධ වෙන දේවල් වෙන්න පුළුවන්. සතුන් ගැන, ශාක පිළිබඳව මොනවා හරි ඔයා ආස කරන සබ්ජෙක්ට් එකක් තියෙනවා නම් ඒ ගැන වැඩිදුර හොයාගෙන යන්න. එතකොට ඔයා දන්නේම නැතුව ඔයා ඒ වගේ දේවල් වලට ඇඩික්ට් වෙනවා. ඔයා ඒ වගේ දේවල් වලට ඇබ්බැහි වෙනවා. ඒක සුන්දර ඇබ්බැහි වීමක්. එහෙම නැතුව අර ගිහිල්ලා අර අනවශ්‍ය නාට්‍යයක් හරි මොනවා හරි බල අපේ කාලේ නාස්ති කරගන්නේ නැතුව ඔයා දැනුම එකතු කරගන්නවා කියන්නේ ඔයාගේ දරුවන්ටත් ඒක හරියට වටිනවා. මොකද ඔයා දෙයක් දන්නවනම් තමයි ඔයාට පුළුවන් ඔයාගේ දරුවොත් එක්ක ඒක බෙදා ගන්න. ඒ වගේම තමයි දරුවන්ගේ රෙස්පෙක්ට් එක, ඔයාගේ මහත්තයාගේ රෙස්පෙක්ට් එක ඔයා දන්නේම නැතුව ඔයාට හම්බ වෙනවා. ඔයාගේ යාළුවන්ගේ, ඔයාගේ ඔෆිස් එකේ ක්‍රවුඩ් එකේ ඒ හැම කෙනෙක්ම ඔයාට රෙස්පෙක්ට් කරනවා. මොකද ඔයා හොඳ දේවල් දැනුමක් තියෙන, අපි කියන්නේ well read person කියලා. අන්න එහෙම කෙනෙක් වුණාම හරි ආසයි අපිටම අපි ගැන අභිමානයකින් ජීවත් වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අද දවසේ පොඩ්ඩක් නතර වෙලා කල්පනා කරලා බලන්න මම කොහොමද මගේ ජීවිතේට අලුත් ස්කිල්ස් එකතු කරගන්නේ කියලා. එහෙම නැත්නම් මම මොනවද මේ දක්වා කරලා තියෙන්නේ අලුත් දෙයක් ඉගෙන ගන්න කියලා. ඊළඟ කාරණාව තමයි අපිට මෙන්ටෝ කෙනෙක් හොයාගන්න ඕනේ. ඇයි මම එහෙම කියන්නේ? කවුද මේ මෙන්ටෝ? මෙන්ටෝ කියලා කියන්නේ ඔයාට වඩා දැනුම තියෙන, ඔයාට වඩා අත්දැකීම් තියෙන, ඔයාට වඩා සාර්ථක කෙනෙකුව ඔයා තියාගන්නවා ඔයාගේ මෙන්ටෝ විදිහට. එතකොට එයාට කියන්න ඕනේ ඔයා තමයි මගේ මෙන්ටෝ. මම ඔයාව මගේ මෙන්ටෝ කරගන්නවා. ඔයාට පුළුවන් ද මට උදව් කරන්න මගේ ජීවිතේ ඉස්සරහට යන ගමනේදී මගේ චැලෙන්ජස් වලට, මගේ සාර්ථකත්වයට ඔයාට මොන වගේ මට උදව් කරන්න පුළුවන්ද? ඒ වගේ එහෙම හොයලා එයා සමහර විට ඔයාගේ ටීම් එකේ වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාත් එක්ක එකට වැඩ කරනවා. නමුත් ඔයාට වඩා ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන සහ ඔයාට වඩා සාර්ථක කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කවුරු හරි ඔයාට එහෙම උදව් කරන්න පුළුවන් කෙනෙක් ඔයා තෝරගත්තාම ඔයාට හරි ලේසි මේ ඔයාගේ පෞරුෂත්ව වර්ධනය කරමින් යන ගමන හරිම පහසුවෙන් ඔයාට ඔයාගේ ඊළඟ තැනට යන්න පුළුවන් වෙනවා. මොකද ඔයාගේ මොන හරි වැරදුනොත් ඔයාට කතා කරන්න කෙනෙක් ඉන්නවා. මොන හරි දෙයක් එයාගේ එක්ස්පීරියන්ස් එක ඔයාට අහගන්න පුළුවන්. හරි මම මේ දේ කරද්දි මට වැරදුනා. මම මොකද්ද ඊළඟට කරන්න ඕනේ? එතකොට ඔයාගේ මෙන්ටෝ ගාව ඔයාට මේ දේවල් වලට උත්තර තියෙනවා. ඉතින් ඒක නිසා හැම වෙලේම දැන් රෝල් මොඩල්ගේ මෙන්ටෝගේ අතර වෙනසක් තියෙනවා. ඔයාට ඒක තේරෙනවා නේද? මොකද රෝල් මොඩල් සමහර වෙලාවට ඔයාට පෞද්ගලිකව හම්බෙන්නේ නැති කෙනෙක්. නමුත් මෙන්ටෝ කියලා කියන්නේ ඔයාට එදිනෙදා ජීවිතේ ඔයාට ඉන්ටරැක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කතා කරන්න පුළුවන්, සාකච්ඡාවක් කරන්න පුළුවන් කෙනෙක්. ඒතර දැන් මම පෞද්ගලිකව කියනවා නම් මගේ මෙන්ටෝ තමයි මගේ බොස්. එතකොට දැන් මගේ ඩිපාර්ට්මන්ට් එකට අලුතෙන් පත් වෙලා ආපු ඩිරෙක්ටර්. දැන් මෙයා මේ කම්පැනි එකේ ගොඩක් කාලයක් හිටියා ඒ ලේඩි. ඉතින් ඒ ඉන්න කාලෙත් මම එයා දිහා ඈතින් බලාගෙන මම ගොඩක් ඇඩ්මයර් කරපු චරිතයක්. ඉතින් එයා දැන් මගේ බොස් වුණාම මට හරි සතුටුයි. මම එයාත් එක්කලා තිබ්බ පළවෙනිම මීටින් එකේදී මම එයාට කිව්වා ජුලිසා I want you to be my mentor. මම කිව්වා ජුලිසා මට මගේ මෙන්ටෝ වෙන්න ඕනේ. මොකද මං හරි ආසයි ඔයාගෙන් දේවල් ඉගෙන ගන්න කියලා. එයා බොහොම ලස්සනට මට කිව්වා මම ඔයත් එක්ක ඉන්නවා.
ඔයාගේ ඕනම දෙයකදී මට කතා කරන්න. ඔයාව මම හැමතිස්සෙම ගයිඩ් කරනවා. මගේ දැනුම මම ඔයත් එක්කලා බෙදා ගන්නවා කියලා. ඉතින් ඒක නිසා ඒ වගේ කවුරු හරි ඔයා කෙනෙකුව තෝරගන්න. ඔයාගේ ටීචර් වෙන්න පුළුවන්, ඔයාගේ බොස් වෙන්න පුළුවන්, ඔයාගේ කලීග් කෙනෙක්, ඔයාගේ ඔෆිස් එකේ එකට වැඩ කරන කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම වුණත් ඔයා හොඳ කෙනෙක් තෝරගත්තම ඔයාට ඔයාගේ ගමන හරි පහසුයි. ඔයාට හොඳ සාර්ථකව ඔයාගේ පෞරුෂත්වය වර්ධනය කරගන්න එක ලොකු රුකුලක් වෙනවා. ඊළඟ කාරණාව තමයි දැන් අපි මොන දේ කරන් අපිට පුළුවන් කමක් නැත්තම් ඒකේ සාර්ථකත්වය මනින්න. ඒකේ සාර්ථකත්වය පිළිබඳව ඔයාට ඉවැලුවේෂන් එකක් කරන්න අපි මොන දේ කරත් වැඩක් නැහැ. මොකද අපි දන්නේ නැහැ අපි හිටපු තැන කොතනද, අපි අද ඉන්නේ කොතනද කියලා නේද? ඉතින් ඒක නිසා හැම වෙලේම ඕගොල්ලන්ගේ ප්‍රෝග්‍රස් එක එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ සාර්ථකත්වය තනියම කතා බහක යෙදෙන්න ඕන. ඔයත් එක්කම ඔයා කතා බහක යෙදෙන්න ඕන. ලියන්න හරි මම පටන් ගන්නකොට මම හිටියේ මෙතන. මම ඔන්න මාසෙකට පස්සේ බලනකොට මම අද මෙතන ඉන්නේ. හැරිලා බලනකොට ඔයාට සතුටු වෙන්න පුළුවන්ද ඔයා අද ඉන්න මේ තැන ගැන. ඉතින් අන්න ඒ වගේ විනාඩි 15ක් විනාඩි 30ක් විතර වෙන් කරගන්න. ඔයාට ඔයත් එක්කලා ස්වයං සාකච්ඡාවක් කරන්න. ඔයත් එක්කලා self evaluation එකක් කරන්න. එතකොට තමයි අපි කරන දේ හරියට කරනවද? ඒකෙන් සාර්ථකත්වයක් තියනවද? එහෙම නැත්නම් ඒ කරන දේ මම වෙනස් කරන්න ඕනිද කියන හැඟීමක් එහෙම නැත්නම් එහෙම ඒ වගේ ඔයාට තීරණය කරන්න පුළුවන් වෙන්නේ ඔයත් එක්කම කතා කරුවොතින් අවංක සාකච්ඡාවක යෙදුනොතින් ඔයා කරන දේ හරිද? ඔයා කරන දේෙන් ඔයාට ප්‍රතිඵල තියනවද කියලා. මොකද අපි හැම වෙලේම අනිත් අය වෙනුවෙන් කාලය යොදවනවා. නමුත් අපිට අපි වෙනුවෙන් කාලය යොදවන්න අපි හරියට අතපසු කරනවානේ. අපි වෙනුවෙන් කාලය යොදවන්න. ඉතින් ඒක නිසා ඒක shopping කරන්න යනවට වඩා වැදගත් මේ වගේ ඔයාගේ පෞරුෂත්ව වර්ධනය කරගෙන යන ගමනේදී ටික වෙලාවක් පුංචි විනාඩි 10ක් පුංචි විනාඩි 15ක් වෙන් කරලා ඔයත් එක්කම ඔයා කතා කරලා බලන්න ඔයාගේ සාර්ථකත්වය කොයි විදිහටද තියෙන්නේ, කොතනද දැන් ඔයා ඉන්නේ කියලා. අන්තිම වශයෙන් මම ඔයගලන්ට කියන්නේ ඔයගලන් හොඳ පෞරුෂ වර්ධනයක් කරගන්නවා නම් ඔයාට හරිම වැදගත් දෙයක් තමයි ඕගනයිසින්. ඉතින් දැන් අපේ ඔයා දන්නවනේ පසන්නිවස channel එකේ මම ඔයගලත් එක්කලා නිතරම කතා කරන දෙයක් තමයි මේ ඕගනයිසින් කියලා කියන්නේ. එතකොට ඉතින් ඕගනයිසින් කියන එක ඔයාගේ ගෙදර ඕගනයිස් වෙලා තියෙන්න ඕනේ. ඔයාගේ කියන හැම තැනක්ම ඔයාගේ wardrobe එක, ඔයාගේ kitchen එක, ඒ වගේම ඔයා ඕගනයිස් කරගන්න ඕනේ ඔයාගේ emails, ඔයාගේ calendar එක. ඉතින් ඒකට ඕන තරම් ක්‍රම මේ වෙනකොට තියෙනවානේ. අපිට එලාම් එකක් තියලා අපිට රිමයින්ඩර්ස් දාගන්න පුළුවන් මොන හරි දෙයක් තියෙනවනම්. මොකද ඔයා හොඳට ඔයා ඕගනයිස් වෙච්ච කෙනෙක් නොවුනොතින් එහෙම ඔයාට ඔයාගේ ටයිම් එක මැනේජ් කරගන්න බැරි වෙනවා. ඔයාට කියන්නේ ඔයාගේ දේවල් ඔයාට ජීවිතේ කරගන්න තියෙන දේවල් ඔයාට හරියට කරගන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා හරිම වැදගත් ඔයා හොඳ පෞරුෂත්වයක් තියෙන කෙනෙක් වෙන්න නම් මේ ඕගනයිසින් කියන එකත් ලොකු රෝල් එකක් ප්ලේ කරනවා මේ personality development කියන එකේදී. ඉතින් ඔයාගේ ගෙදරට එන කෙනෙකුට උනත් ඔයාගේ ගෙදරට ඇතුල් වෙද්දිම ඔයාගේ personality එක ඔයාගේ ගේ ඇතුලෙන් බලා ගන්න පුළුවන් නේද? දැන් මගේ ගෙදරට එන කෙනෙක් දන්නවා මේ ගෙදර තනෝජගේ ගෙදර යනකොට මෙන්න මේ දේවල් තමයි ඒ ගෙදරින් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ ගෙදර දේවල් තියෙන්නේ මෙන්න මේ විදිහට කියලා. ඒ වගේ අපේ ගෙදර අපි තියලා තියෙන දේවල් තියලා තියෙන විදිහ අපි වෙනුවෙන් කතා කරනවා. ඒ අපිව රෙප්‍රසන්ට් කරනවා. ඉතින් ඒක නිසා හැම වෙලේම මතක තියාගන්න අපි ලස්සනට හැමදේම ඕගනයිස් කරලා තියාගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ දිනපොත්, ඔයාගේ කැලෙන්ඩර් එක, ඔයාගේ ඊමේල්ස්, ඔයාගේ ඩෙස්ක්ටොප් එක මේ හැම දෙයක්ම හරිම ලස්සනට ඕගනයිස් කරලා අපි තියාගත්තොත් අපිට අපේ වැඩ කටයුතු පහසු වෙනවා. ඒ හරහා අපිට අපේ කොන්ෆිඩන්ස් එක ඇති වෙනවා. ඒ හරහා අපේ හොඳ පෞරුෂ වර්ධනයක් සිද්ධ වෙනවා. අපි වටේ ඉන්න අය අපිව අඳුන ගන්නවා. අපි ජීවිතේ දේවල් ලස්සනට ප්ලෑන් කරලා ඕගනයිස් කරලා කරන අය කරන කෙනෙක් විදිහට ඒ වගේ කෙනෙකුට රැකියා අවස්ථා වැඩි. ඒ වගේ කෙනෙකුට සමාජ පිළිගැනීම වැඩි. ඒ වගේ කෙනෙකුට යාළුවෝ අතර පිළිගැනීමක් තියෙනවා. ගොඩක් දෙනෙක් ආශ්‍රය කරන්න කැමති. ඒ වගේ අයව දරුවෝ ඔයාට රෙස්පෙක්ට් කරනවා. ඔයාගේ හස්බන්ඩ් ඔයාට රෙස්පෙක්ට් කරනවා. ඉතින් ඒක නිසා මතක තියාගන්න ආයෙත් මම මතක් කරනවා මේ අපි කතා කරන දේවල් අපේ දරුවන්ට සිලබස් එකේ කොහෙදිවත් හම්බ වෙන්නේ නැහැ. ඒක නිසා හැම වෙලේම මේ දේවල් ඔයාගේ දරුවොත් එක්කත් බෙදා ගන්න අමතක කරන්න එපා. මම හිතනවා මේ කතා කරපු දේවල් ඔයගොල්ලන්ගේ ජීවිතයට ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙමනම් ඉතින් තවත් මේ වගේ හොඳ මාතෘකා අරගෙන මම ඔයගොල්ලන්ව හම්බ වෙන්න එනවා. ඒ හම්බ වෙන්න එනකන් ඔයගොල්ලන් පරිස්සමෙන් ඉන්න.
මගේ පසන් නිවස channel එකට ඔයා subscribe වෙලා නැත්නම් subscribe වෙන්න. bell icon එක click කරලා ඉස්සරහට මම කරන videos ළඟටම ගෙන්න ගන්න. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like එකක් දාන්න. යාළුවොත් එක්ක බලන්න share කරන්න.